තාක්ෂණික ප්‍රවසවල හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. අල මේ එකතු වෙලා ඉන්න ටෙක්නිකල් ටයිම් YouTube channel එකත් සමග අද මේ වීඩියෝ එක මම ඔයාලට අරන් ඉන්නේ. content creator කෙනෙක් හැටියට කටයුතු කරද්දී ඔයාලා ගොඩක් වෙලාවට editing පිළිබඳ වඩා සැලකිලිමත් වෙනවා. ඒ කියන්නේ ඔයාලගේ වීඩියෝ එක editing නැතිව සුපිරි වුණාම තමයි ඕනම audience කෙනෙක් ඔයාලා වීඩියෝ එක මත රඳා පවතින. ඔයාලට පේනවා ඉතින් මේ තිරේ this when මේ editing ක්‍රම දෙක පිළිබඳ තමයි මම මේ වීඩියෝ එක පුරාවටම කතා කරන්නේ. එක දිගටම රැඳී ඉන්න කියනත් ආරාධනා කරනවා. ඔයාලා මගේ channel එකට තවමත් අලුත් සමාජයක් නම් subscribe කරන්නත් අමතක කරන්න එපා. bell icon එක click කරලා තියාගන්න. මම අලුතෙන්ම වීඩියෝ එකක් දැම්ම සැනින් ඔයාලගේ ළඟට ගෙන්න ගන්න. අපි වීඩියෝ එකට ගිහිල්ලා මේ පිළිබඳ කතා කරමු. මුලින්ම ඔයාලා මේ විදිහට kinemaster එක open කරලා පළවෙනි white background එක ඔයාලා පසුබිමට තෝරා ගන්න මේ විදිහට. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ වගේ කැමති no copyright png එකක් download කරගත්ත එක add කරගන්න ඔයාලගේ මේ වීඩියෝ එකට. ඊට පස්සේ ඔයාලා කරන්න තියෙන්නේ in animation එකට ගිහින් wipe down කියලා තියලා එතනින් time එක ඔයාලට adjust කරගන්න පුළුවන්. then ඔයාලට add කරන්න තියෙන්නේ මෙන්න මේ වගේ png එකක් අතක. ඒ කියන්නේ මම මෙතනින් කරන්නේ ඔයාලට whiteboard animation එක කොහොමද ඔයාලගේ වීඩියෝ එකට add කරගන්නේ කියලා. මුලින්ම මෙන්න මේ විදිහට මේ අත පින්තූරේ පටන් ගන්න තැනට ගෙනල්ලා ඔයාලා වම් අත පැත්තේ යතුර ක්ලික් කරලා මේ විදිහට ප්ලස් කියන එක දීලා මේ විදිහට draw කරගෙන ඉන්න. ඊට පස්සේ වලට පේනවා ඇති. නැවත මේ මම ඔයාලට පෙන්වන ආකාරයටම ඔයාලගේ වීඩියෝස් වලට එකතු කරගන්න. ඊට පස්සේ නැවතත් ප්ලස් කියන සලකුණ දීලා මේ විදිහට draw කරගන්න. ඊට පස්සේ නැවතත් මේ කරන ආකාරයටම ඔයාලත් මේ පින්තූරයට මේ draw එක කරගන්න. ගොඩක් වෙලාවට ඔයාලගේ වීඩියෝස් වලට picture add කරද්දී මේ whiteboard animation එක ගොඩක්ම වැදගත් වෙනවා. එතනින් ඔයාලගේ වීඩියෝස් වලට අලුත්ම පෙනුමක් මේ whiteboard animation මගින් අනිවාර්යයෙන්ම ඔයාලගේ වීඩියෝස් එකට ලබා දෙනවා. ඒ කියන්නේ මේ whiteboard animation පාවිච්චි කරනකොට ඔයාලා පින්තූරයත් එක්ක මේ විදිහට draw කරලා පෙන්වුවට පස්සේ එන audience එකට උනත් ඔයාගේ වීඩියෝස් එකේ තාත්විකභාවය ගොඩක්ම පැහැදිලි වෙනවා. මේ විදිහට අවසානයේදී draw කරලා ඉවරලා ඔයාලට බලා ගන්න පුළුවන් කොහොමද මේ වීඩියෝ එක ප්ලේ වෙන්නේ කියලා. ඔයාලට දැන් පේනවා ඇති කොහොමද මේ වීඩියෝ එක ප්ලේ වෙන්නේ කියලා. මෙන්න මේ ආකාරයට තමයි මේ whiteboard animation එක ප්ලේ වෙන්නේ මේ පින්තූරෙත් එක්ක. මේ ස්ටෙප් එකෙත් ඔයාලා kinemaster එක මේ විදිහට ඕපන් කරලා මුලින්ම ඔයාලට කරන්න තියෙන්නේ black background එකක් set කරගන්න. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති layer කියන option එකට ගිහලා text එකක් ඔයාලට type කරගන්න පුළුවන්. ගොඩක් වෙලාවට ඔයාලා මේ වීඩියෝ එක යන අතරතුර subscribe like share කියන මේ විදිහට ගොඩක් වෙලාවට ඔයාලා පාවිච්චි කරනවා. ඒ හරියට කරන්න
කොහොමද ඒ දේ කියලා තමයි මම මේකෙන් පෙන්නන්නේ. මේ විදියට ඔයාලා මේ ෆ්‍රොන්ට් එක සිලෙක්ට් කරගත්තට පස්සේ ආට මෙතනින් ඔයා කැමති ෆ්‍රොන්ට් එකක් සිලෙක්ට් කරගන්න පුළුවන්. මම මෙන්න මේ විදියට තමයි මේ ෆ්‍රොන්ට් එක තමයි සිලෙක්ට් කරගන්නේ ඔයාලට. ඊට පස්සේ in animation out animation ඔයාලා මේකට දෙන්න මේ විදියට wipe right කියලා in animation එකේදී දෙන්න, wipe left කියලා out animation එකේදී දෙන්න. එතකොට ඔයාලගේ මේ front වල අමුතුම පෙනුමක් තමයි ඔයාලගේ වීඩියෝ එකට ලබා දෙන්නේ. මේ පහලින් පුළුවන් වලට ටයිම් එක ඇඩ්ජස්ට් කරගන්න. ඊට පස්සේ වලට කරන්න තියෙන්නේ මේ වගේ බෑග්‍රවුන්ඩ් එකක් මේ වීඩියෝ එකට මේ ප්‍රොන්ට් එකට ඇඩ් කරගන්න. මේ වගේ ඇඩ් කරගත්තට පස්සේ ඔයාලා ක්‍රෝමා කී එක භාවිතා කරලා ඩාර්ක් කලර් එකක් මම බ්ලැක් කියලා තමයි සිලෙක්ට් කරගන්නේ. අපි බලමු දැන් කොහොමද මේක මේ අකුරුත් සමග ප්ලේ වෙන්නේ කියලා. මෙන්න මේ විදිහට තමයි ප්ලේ වෙන්නේ. දැන් ඔයාලට කරන්න තියෙන්නේ එකම එක දෙයක් මේක එක්ස්පෝර්ට් කරන්න අනිවාර්යෙන්. මේ එක්ස්පෝර්ට් කරගත්ත වීඩියෝ එකට කොහොමද අපේ වීඩියෝ එකට හරියට ඇඩ් කරන්න කියලා මම මෙන්න මේ වගේ වීඩියෝ එකක් තමයි සිලෙක්ට් කරගන්නේ. දැන් අපි අර එක්ස්පෝර්ට් කරගත්ත වීඩියෝ එක මේ විදිහට තමයි පහලින් සිලෙක්ට් කරගන්න. ඔයාලට පුළුවන් මේක ඔයාලට පේනවා ක්‍රොපින් කියලා පහළ තියෙන ඔප්ෂන් එකේ සයිස් එක වෙනස් කරගන්න. ඊට පස්සේ මේ වීඩියෝ එකට ඔයාලා මේ විදිහට ඇඩ් කරගන්න. මෙන්න මේ ආකාරයට. ඊට පස්සේ තියෙන ඇරෝස් වලින් ඔයාලට මේකේ සයිස් එක වෙනස් කරගන්න පුළුවන්. දැන් අපි බලමු කොහොමද ඒ වීඩියෝ එක ඇඩ් කරගත්තම තියෙන ලුක් එක කියලා. මෙන්න මේ විදිහට තමයි ඔයාලට පේන්නේ පසුතල. මම හිතනවා මේ වීඩියෝ එක පුරාට මොල රැඳී ඉඳලා යම් සිද්ධියක් ඉගෙන ගන්න ඇති. නැවත අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. හැමෝටම තෙරුවන් සරණයි.